එක්සත් ජාතික සෞඛ්‍ය වෘත්තීය සමිති සංගමය ආරම්භ කිරීම සිරිකොත පක්ෂ මූලස්ථානයේදී සිදු කෙරුණා. එක්සත් ජාතික පක්ෂ උපනායක අකිල විරාජ් කාර්යවසම් සහ හිටපු අමාත්‍ය රවී කරුණානායක මහතාගේ ප්‍රධානත්වයෙන් එම වෘත්තීය සමිති සංගමයේ සභාපති ලෙස රවී කරුණානායක මහතා තෝරාගෙන වූ අතර සංගමයේ අනුශාසක ලෙස පත් කෙරුණේ වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන මහතායි. ඕගොල්ලෝ කොච්චර අවතැන් වෙලා තියෙනවද? කොච්චර නුමග ගිහිලා තියෙනවද කියලා බැලුවොත් පහුගිය මාස 6 තුලදී බොරුව මුලාව රජකම් කරපු කාලයක් වුණා අපේ සෞඛ්‍ය සේවකයන්. අපිට ආරංචියක් ආවා ඉදිරි මාස 2 තුලදී වෘත්තීය සමිති රැල්ලක් ඇති කළ යුතුයි කියලා එක්තරා දේශපාලන ව්‍යාපාර තීන්දුව කරලා තියෙනවා. ඒ කරලා රෝහල් පද්ධතිය කඩාවැට්ටන්න ඕනේ කියලා උපදෙස් ලැබිලා තියෙනවා. හැබැයි අද මම කියන්න ඕනේ මේ ඇවිල්ලා තියෙන්නේ වර්තමාන දේශපාලනය වර්තමාන රජය කෙරෙහි යම් කිසි බලාපොරොත්තුවක් තියෙන අය. අපි යම් කිසි දෙයක් කරමු. ඒ වගේම මේක තමයි අපේ අරමුණ. දැන් මේ දවස්වල වෘත්තීය සමිති අරගල හතු පිපෙන්න වගේ එනවා. මේ එකක්වත් මං හිතන්නේ වෘත්තීය සමිති අරගල නෙමෙයි දේශපාලන අරගල. ඔබතුමාලා දන්නවා පහුගිය කාලේ කොතරම් අමාරුවෙන්ද ඔබතුමාලා අපි ඔක්කොම මුහුණ දුන්නා. පෙට්‍රල් ටික නැතුව ඩීසල් ටික නැතුව දවසකට පැය 10ක් 15ක් විදුලිය කපනවා. ඔක්කොම පැනල යද්දි රණලි කෘෂිකම් ඇතුව මේක බාර අරගෙන දැන් මේක යාන්තම් ගොඩ දාගාලා දැන් යන්න පටන් අරන් තියෙනවා. ඒකේ ප්‍රතිඵලයක් වශයෙන් තමයි අද පෙට්‍රල් ඩීසල් දිගට හරහට අඩු කරයි යනවා. අනිත් පැත්තේ විදුලි බිල බෑ අඩුවෙන් යනවා 150ක් විතර අඩු කරයි ඉදිරි කාලෙත් ඔක්කොම මේ. ඉතින් මේක එක තැනකට ගෙනාවට පස්සේ මොකක් හරි සැලසුමකට එපයි මේක කරන්න. හැබැයි මේ තියෙන දේශපාලනේ කුහකවාදය. ඒ නිසා තමුන්නාසලා හොඳට මතක තියාගන්න. තමුන්නාසලා අද ඇවිල්ලා තියෙන හරි දැන කිසිම විචිකිච්ඡාවක් තියාගන්න එපා. මේ යන ගමන ඇරෙන්න වෙන ගමනක් නැහැ. මේ මාර්ගය ඇරෙන්න වෙන මාර්ගයක් නැහැ. අද මේ එක්සත් ජාතික සෞඛ්‍ය සේවා සංගමය බිහි කරලා අලුත් ආකාරයකට තමාගේ වෘත්තීය සමිති කටයුතු කිරීමට එකතු වීමත් ආරම්භයක් දීමත් අපේ ලොකු ශක්තිය. මම ඔබ සියලු දෙනාගේම ඉල්ලන්නේ අපි අලුතෙන් හිතන්න තියෙන අවස්ථාවක් ඇති වෙලා තියෙනවා. මේ අලුතෙන් හිතන්න තියෙනවා කියන්නේ හැමදේම දේශපාලනය කරන එක නෙමෙයි. වෘත්තීය පදනමක් තුලින් කටයුතු කිරීම. දැන් මේ වැටිච්ච තැනින් අපි ඉදිරියට ගමන් කරන්න අවශ්‍යයි. ඔබේ සෞඛ්‍ය ක්ෂේත්‍රය නොඑක් දේවල් තුලින් ගමන් කරලා තියෙන මේ අවුරුදු ගණනක් තුල දන්නවා එදා මොනවද වුනේ, වෙන්නේ මොකද්ද, අද වෙලා තියෙන්නේ මොකද්ද කියන්නේ. අපිව විශ්වාස කළ අලුත් ගමනක් ආරම්භ කරන අවස්ථාවේදී අපි රට මුල් කොටගෙන ඔබේ ක්ෂේත්‍රයත් එක්ක අදාළ කරගෙන අපි අලුත් ගමනක් ඉදිරියට ගෙනියමු. වැඩි කල් යන්න ඉස්සලා මේක ප්‍රබල වෘත්තීය සමිතියක් වේවායි කියලා මම මේ අවස්ථාවේදී මතක් කරනවා.